මම හිතුවේ නෑ ඔයා කවදා හරි ඔහොම කරයි කියලා. මම කවදාවත් හීනකින්වත් කිසිම දවසක මං හිතුවේ නෑ ඔයා ඔහොම කරයි කියලා. කමක් නෑ. ඔයා පරිස්සමෙන් සතුටෙන් හැමදාම ඉන්න හරිද? මං ඔයාට මට මගේ ජීවිතේ මං බලාපොරොත්තු වෙන මම හීන මැව්ව ඒ ආදරේ. Hello hello boys and girls, ඔයාලා හැමෝම ඉතින් සාදරයෙන් පිළිගන්නවා XC2FF YouTube channel එකට. මචං අද වීඩියෝ එක කරලා තියෙන්නේ මොකද්ද කියලා ඔයාලා මේ thumbnail එකෙන් දැකලා ඇති. අද වීඩියෝ එක කරන්න තියෙන්නේ මචං ඔයගොල්ලෝ ගොඩක් කට්ටිය ඉන්න වීඩියෝ එක. ඔයාලට ඉස්සරහට අපි channel එකෙන් මොන වගේ වීඩියෝස් ඕනේ මේ ඒ වගේම ඔයගොල්ලන්ට ඉස්සරහට මොන මොන වගේ account review video ඕනේද මේ ගේම් ප්ලේ වීඩියෝ ඕනේද ඉස්සරහට ලයිව් පාරක් වෙන්නද ඒවා හැමෝම ඉතින් මේ කමෙන්ට් සෙක්ෂන් එකෙන් කමෙන්ට් එකක් දාලා යන්න ඉතින්. හරි මචං අපි එහෙනම් වැඩි කතා නැතුව යමු අද වීඩියෝ එකට. වීඩියෝ එකට යන්න කලින් මතක් කරන්න ඕන මචං උඹලට අද වීඩියෝ එකේ පොඩි පොඩි ගිෆ්ට් එකක් දෙනවා. එහෙනම් මචං අද ටාගට් එකක් දෙනවා. කලින් දාපු වීඩියෝ එකට වීව්ස් මේ ඇද්දි දාලා දවස් දෙකක් විතර වීව්ස් 700 ගාණක් ගිහින් තියෙනවා. අපි බලමු මචං මේ වීඩියෝ එකටත් වීව්ස් 1K යයිද කියලා. මේ වීඩියෝ එකට බැරිලත් මචං මේ වීව්ස් 1K ට යන්නේ නෑනේ. වීව්ස් අපි ගියොත් වීව්ස් 500 ටාගට් එක. වීඩියෝ එකට වීව්ස් 500යි ලයික් 100යි ආවොත් ඔයගොල්ලන්ට මේ ජෙම් 500 ගිව් එකක් තියෙනවා මචං. අන්න ඒක මචං මතක තියාගන්න වැඩිම රිප්ලයි කරන කමෙන්ට් එක තමයි ඉතින් තියෙන්නේ. ඔයගොල්ලන්ට කොහොමත් මේ ජෙම් දෙක එකතු කරගද්දී තව දවස් ගාණක් යනවා. හරි මචං ඊළඟ වීඩියෝ එක කල් දානකම් ඔයගොල්ලන්ට කාලය තියෙනවා try කරන්න. අපි බලමු ඉතින් මේ ඊළඟ වීඩියෝ දාන්න කලින් මේ ගිව් අවේ විනර් කෙනෙක් ඉඳීද කියලා. ටාගට් එක මචං ආයෙ පාරක් කියන්න ඕනේ වීව්ස් 500යි ලයික් 100යි දාපන් ඕනේ. හරිද? කියන්නේ වීඩියෝ එකට වීව්ස් 500ක් එද්දි ලයික් 100ක් එන්න ඕනේ. ඔයගොල්ලෝ දැන් මොකද්ද කරන්න ඕනේ? වීඩියෝ එකට ලයික් කරලා කමෙන්ට් එකක් දාලා දාන කමෙන්ට් එකට වැඩිම රිප්ලයි ගන්න. වැඩිම රිප්ලයි ගන්න එක්කෙනා තමයි තියෙන්නේ. ඔයගොල්ලන් කමෙන්ට් එක ඔයගොල්ලන්ගේ යාළුවන්ට නැත්තම් මේ ඔයගොල්ලන්ගේම තව ඊමේල් තියෙනවා නම් ඒ වගේ හරි මේ වීඩියෝ එකට ලයික් කරලා ඔයගොල්ලන් කමෙන්ට් එකට රිප්ලයි දාගන්න තමයි තියෙන්නේ. ඔයා ඉතින් හායි කියලා දානවා නම් මේ කමෙන්ට් එක රිප්ලයි ගන්න හායි කියලා. ඉතින් ඔයගොල්ලන් තව මොනවා හරි මේ වගේ තියෙනවා ඉතින් දාන්න ඉතින්. දවස් තුනකින් අපි බලමු. දවස් තුනකින් මේ වැඩිම රිප්ලයි වෙන කමෙන්ට් එක සිලෙක්ට් කරන්න. අනිවාර්යෙන් දවස් තුනකින් නම් බං වීව්ස් 500 යන්න ඕනේ. කලින් වීඩියෝ එකට දවස් දෙකේ වීව්ස් 700 ගාණක් ගියා. අපි ඒකත් ගැම්මම ෂෙයා පාරක් දාලා 1K කරමු ඉතින්. අද වීඩියෝ එකට යන්න කලින් මචං ඉතින් අවසාන වශයෙන් ඔයාලට මතක් කරන්න තියෙන්නේ පොඩියෙන් පොඩි දෙයයි ඉතින් මේ ඔයාලන්ට විශ්වාසවන්තම ඇකවුන්ට් එකක් බයි හෝ සේල් කරගන්න ඕන ඔයගොල්ලෝ එන්න ඕනේ හරිම තැන තමයි XTCFF account store එක. ඔයාලා හැමෝම මගේ මේ නම්බර් මැසේජ් එක දාන්න 076 535 28 17 මගේ පර්සනල් නම්බර් එක ඊට අමතරව මේ ඇකවුන්ට් නම්බර් එකක් තියෙනවා. ඔයගොල්ලන්ට මැසේජ් කරලා දැනගන්න පුළුවන්. හැමෝම ඉතින් අනිවාර්යෙන් මේ එකට සෙට් වෙලා ඉන්න. ඉස්සරහට මේ ගේන වීඩියෝ එකකින් ඔයාලට කිව්වේ ගේන්න ඉඳන් මේ කිව්වේ දැන් සබ්ස්ක්‍රයිබ් 100න් හරිද? සබ්ස්ක්‍රයිබ් 100 වැදුනා මේ කලින් වීඩියෝ එකෙන් ගැම්මට අපි තිවාය ස්ටේටස් පාරක් දැම්මා. Dreams are the true mirror of the unconscious. අපේ තරු මල්ලි එතන එහාට ගියා අපි කෝස් තිවාය සුපිරිම සපෝට් එක දුන්නා. ඉතින් වීව්ස් 100න් තමයි මේ කිව්ව එක. ඊළඟ කිව්ව එක දෙන්න සෝරි වීව්ස් 500යි ලයික් 100යි සබ්ස්ක්‍රයිබ් 100 කිව්ව එක දෙන්න මේ දෙන්නේ සබ්ස්ක්‍රයිබ් 200 වුණාට පස්සේ සබ්ස්ක්‍රයිබ් 200ම කිව්ව එක දෙනවා ඊළඟ වීඩියෝ එකෙන්. ඊළඟ වීඩියෝ එකෙන් සබ්ස්ක්‍රයිබ් 200 වැදුන නැත්තම් ඊට පස්සේ වීඩියෝ එකෙන් හරි දෙනවා අනිවාර්යෙන්. ලයිව් පාරක් හරි ඇවිල්ලා අනිවාර්යෙන් ග්‍රූප් එකට කට්ටිය සෙට් වෙලා එමු. හරි මචං එහෙනම් අපි වැඩි කතා නැතුව යමු අද අපේ වීඩියෝ එකට. ගිව් එක ටිකක් try කරන්න. හැමෝගෙම අනිවාර්යෙන් ගැම්මම ෂෙයා පාර දාලා සපෝට් එකක් ඕනේ ඉතින්. ඇකවුන්ට් ස්ටෝර් එක පැත්තට සෙට් වෙන කට්ටිය සෙට් වෙන්න පුළුවන් ඉතින්. අපි එහෙනම් වැඩි කතා නැතුව වීඩියෝ එක මේ පොඩ්ඩක් කියවිලා වැඩි ඉතින්. අපි යම් වීඩියෝ එකට වීඩියෝ එක ගොඩක් පොඩි. ඒක නිසා තමයි අද වීඩියෝ එක පටන් ගන්න කලින් මේ ඔක්කොම විස්තර ටික කිව්වේ. මහි. මූණ බං ඉන්නවා ගහක් අස්සේ. එතන ඉස්සරහට එන්නකෝ. අස්සේ ඔබ දෙකන් එක ගේමුද? හරි. අද ඉන්න. කලින් ඉඳලා මට ඔයා ගැන අනේ මන් දන්නේ අමුතු අමුතු හැඟීම් දැනෙන්න හරිද? මං හිතන්නේ ඒක ඔයාට තේරිලා ඇති. අපි දැන් මේ ලයිව් වලදී අපේ කට්ටිය. දෙන්න ගැලපෙනවා, අපි දෙන්න ඒ කියන්නේ මැච් වෙනවා කියලා. ඉතින් සහ අපි දෙන්නට ගොඩාක් කට්ටිය එකතු වෙන්න කියලා එහෙම කිව්වනේ. ඉතින් මට ඒ කට්ටියගේ ඒ කීමනත් එක්ක සහ ඔයා අනික ගෙදර වැඩත් පුළුවන් කිව්වා හොඳට කරන්න. එතකොට ඔයාගේ වයසත් එක්ක දැන් ඔයාට මැරි කරන්නත් පුළුවන්. මේ ඔයා ගොඩක් ලස්සනයි. මං හිතනවා මහි මට මගේ ජීවිතේ මං බලාපොරොත්තු වෙන මම හීන මැව්ව ඒ ආදරේ ඔයා ගාව ඇති කියලා මහි. ඉතින් මං මේ ආව ට්‍රිප් එක අවස්ථාවක් කරගෙන මං ඔයාගෙන් ප්‍රශ්නයක් අහනවා. අහන්නද? අහන්නකෝ. ඔයා මාව මැරි කරන්න කැමතිද? කියන්නකෝ. මං කැමතියි. ඇත්තටමද කියන්නේ? ඒ කියන්නේ ඔයාට A few moments later. මං ඔයාට පොඩි දෙයක් කියන්නද? ඔයාට ගොඩාක් කාලෙක කියන්න හිටපු දෙයක් ඔයාට මං අද කියන්නද? මොකද්ද? ඔයා දන්නවද මං ඔයාට කොච්චර ආදරේ කරාද කියලා? ඔයා දන්නවද මං ඔයාට ඔයා ගැන කොච්චර හීන මැව්වද කියලා? මං හිතුවේ නෑ ඔයා කවදා හරි ඔහොම කරයි කියලා. මම කවදාවත් හීනකින්වත් කිසිම වෙලාවක මං හිතුවේ නෑ ඔයා ඔහොම කරයි කියලා. කමක් නෑ. ඔයා පරිස්සමෙන් සතුටෙන් හැමදාම ඉන්න හරිද? මං ඔයාට ගොඩාක් ආදරෙයි. ඇත්තටම. පරිස්සමෙන් මාස්ටර් එක්ක හැමදාම පරිස්සමෙන් ඉන්න මං ඔයාට ගොඩාක් ආදරෙයි හරිද? චින්න මල්ලි මේ අහන්න. ඔයා බීලා නේද ඉන්නේ මල්ලි හොඳටම. ඇත්තටම අයියේ මං ඇත්තටම ටිකක් බිව්වා. බොරු කියන්න ඕනේ නෑ. මට ඇත්තටම ගොඩක් දුකයි. මං ගොඩක් බිව්වා. මාත් සමග මේ කියන ටික එහෙම්මම කියන්න ඕන. හරි. හරි. මහී වන ඔබව මහී වන ඔබව මාස්ටර් වන මම මාස්ටර් වන මම මාගේ භාර්යාව වශයෙන් මාගේ භාර්යාව වශයෙන් බාර ගන්නා බව බාර ගන්නා බව මෙයින් සහතික වේ. මෙයින් සහතික වේ. බොහොම හොඳයි. අපි ඒ වගේම මනමාල මහත්මියද මාත් සමග මේ පවසන්න. මාස්ටර් වන ඔබව මාස්ටර් වන ඔබව මහී වන මම මහී වන මම මාගේ ස්වාම පුරුෂයා වශයෙන් මාගේ ස්වාමි පුරුෂයා වශයෙන් බාර ගන්නා බව බාර ගන්නා බව මෙයින් සහතික වේ. මෙයින් සහතික වේ. බොහොම හොඳයි. අද දින ඔබ දෙපළ එකිනෙකාගේ කැමැත්තෙන් සහ නිදහස් කිරීමෙන් විවාහ බන්ධනයට එක්වෙමින් නීත්‍යානුකූලව ස්වාමි පුරුෂයා සහ භාර්යාව බවට පත් වේ. ඔබ දෙපළට සුබ අනාගතයක් සහ සතුටු පවුල් ජීවිතයක් අප සැම දෙනා ප්‍රාර්ථනා කරමි.